flash your rack, flash your star. My game, my style. ඉතින් ආයිබෝන් කියලා පිළිගන්න අපේ 2000 YouTube channel එකට අද තීරණය කළා පොඩි වීඩියෝ එකක් අරගෙන ඉන්න මේ බස් එකේ POV drive එකක් දාන්න තීරණය කළා. ඉතින් මම කලින් දැම්ම channel එකේ විනාඩි 20න් කොහොමද බස් එකක් සාමාන්‍ය drive කරන්න කියලා එකේ සරලව හැමදේම වගේ මම දැම්ම මේ වීඩියෝ එකේ. ඉතින් ඒකේ comment section එකට ගියාට පස්සේ ගොඩ දෙනෙක් ඉල්ලලා තියෙන්නේ හැමෝටම බස් එකක් පදින්න අවස්ථාව හම්බ වෙන්නේ නැති හින්දා POV drive එකක් දෙන්න කියලා drive experience එක මොන වගේද කියලා එයාලටත් ඒක enjoy කරන්න මොන වගේ drive experience එකක්ද තියෙන්නේ. එතකොට seat position එක view එකේ දේවල් ඔක්කොමත් එක්ක වීඩියෝ එකක් දෙන්න කියලා තමයි ඉල්ලලා තියෙන්නේ. මම එක POV drive එකක් දැම්ම AC බස් එකක highway එකක මම ඒ POV drive එකක් දැම්ම. ඒකත් මම link එක description box එකේ දාලා තියෙනවා. ඉතින් අර විනාඩි 20න් බස් එකක් පදිමු කියන එකත් ඔයගොල්ලෝ බලන්න. ඒකත් මම description box එකේ link එක දාන්නම්. අද බලමු වීඩියෝ එකට ගිහින් මොන වගේ experience එකක්ද අපිට මේ drive experience එක ලැබෙන්නේ කියලා. ඉතින් ඒත් එක්කම කියන්න ඕනේ සාමාන්‍යයෙන් මේ බස් එක modification කරලා තියෙනවා. සාමාන්‍ය nickel parts වලින් පොඩි modifications කරලා තියෙනවා. ඉතින් ඒක සාමාන්‍ය uncommon විදියට සමහර modifications තියෙනවා. ඒ වගේම මේ බස් එක සාමාන්‍යයෙන් අර route එකක් ධාවනය වෙන්නේ නැහැ. මේක ස්පෙෂල් හයරින් ඒ වගේ දේවල් තමයි මේ බස් එක පාවිච්චි වෙන්නේ. ඉතින් ඕනට අවශ්‍ය විදියට මේකේ සීට් පවා වෙනස් කරලා ගොඩක් සුව පහසු ගමනකට යන්න පුළුවන් විදියට බස් එකේ ඇතුළේ මොඩිෆිකේෂන්ස් කරලා තියෙනවා. මම ඒවත් පෙන්නන්නම්. මොකද සාමාන්‍ය බස් එකක් තියෙන කෙනෙකුට මොඩිෆිකේෂන් කරන්න හිතාගෙන ඉන්න කෙනෙකුට ඒක වැදගත් දෙයක් කියලා හිතනවා. අපි ගිහලා බලමු අපේ වීඩියෝ එකට. මේ දෙකා මම පරණ වීඩියෝස් ටිකත් ඔයගොල්ලන්ට දාලා තියන්නම්. ගොඩක් වාහන වලට ආදරය කරන ඇත් එක channel එක පුළුවන් තරම් share කරන්න. ගිහලා බලමු අපේ වීඩියෝ එකට. අද කොහොමද POV drive එක කියලා. ඉතින් ඔයාලට කියන්න ඕනි මෙන්න මේ මොඩිෆිකේෂන් එක. මේ නිකල් පාර්ට් එක සාමාන්‍ය අන්කොමන් මොඩිෆිකේෂන් එකක්. මේ මඩ් කවර් එක ඒගොල්ලෝ ලස්සනට ඒක ඩිසයින් කරලා තියෙනවා. සාමාන්‍ය අර ස්පෝර්ට් වෙහිකල් එකක් වගේ ඒක පොඩි ඒ වගේ ෆීලිං එකක් එන විදියට මේක නිෂ්පාදනය කරලා තියෙනවා. ටිකක් බස් එක ඇතුළට ගොඩ වෙලා බලමු. ඔයාලට පේන්නේ නැති නිකල් පාර්ට්ස් වල මොඩිෆිකේෂන්ස් මොන වගේ තියෙන්නේ කියලා. ගොඩක් ලස්සනට මොඩිෆිකේෂන්ස් මේකේ කරලා තියෙනවා. ඉතින් ඩ්‍රයිවර් ගේ සීට් එකත් වෙනස් කරලා තියෙනවා. ඒක මම කිව්වා සීට් සෙට් එක මේකේ මොඩිෆිකේෂන් එකක් කරලා තියෙනවා කියලා. ඉතින් අර AC බස් එකක තිබ්බ සීට්ස් ටිකක් තමයි මේකට රිප්ලේස් කරලා තියෙන්නේ. ඉතින් ඇත්තටම සීට් පොසිෂන් එක ගොඩක් හොඳයි. ඒ වගේම මේකේ අර කුෂන් එක තියෙන හින්දා ගොඩක් සුව පහසු රයිඩ් එකක් ගන්න පුළුවන් ඔයාලට. අවශ්‍ය විදිහට අවශ්‍ය කෙනෙකුට අවශ්‍ය විදිහට යන්න සීට්ස් දාලා මොඩිෆිකේෂන් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම ජපාන් සීට් සෙට් එකක් තමයි මේ තියලා තියෙන්නේ. ඉතින් මේක ඇත්තටම ගොඩක් කියන්නේ සාමාන්‍ය මේවා අන්කොමන් දේවල්. වාහනේ මොඩිෆයි කරාට සාමාන්‍යයෙන් අර රූට් එකක් දුවන්නේ නැති හින්දා හොඳ සුව පහසු ට්‍රිප් එකකට වගේ නම් බස් එක ගොඩක් රෙකමන්ඩ් කරන්න පුළුවන්. මම contact detail දාන්නම් description box එකේ.
මේ බස් එක හොඳම තත්ත්වෙන් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඩ්‍රයිවර්ට උනත් කිසිම අපහසුයක් නැතුව යන්න තමයි බස් එක මේගොල්ලෝ හොඳින් ඩිසයින් කරලා තියෙන්නේ. හොඳ ඉඩ පහසුවක් තියෙන ඉන්ටීරියර් එකක් තියෙනවා. බැරි වේද ගහගන්න? පුළුවන් වෙයි. බැරි වෙයි.
හිතනවා අද දාපු වීඩියෝ එකට ඔයාලා ගොඩක් කැමතියි කියලා. අපිත් එක්ක හැමදාමත් එකතු වෙලා ඉන්න. මම කිව්වාගේ මේ බස් එක ඔයාලට කන්ටැක්ට් කරගන්න පුළුවන්. මම ඩීටේල්ස් දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ කොහොමද මේ කන්ටැක්ට් කරගන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලගේ මොනවා හරි ෆැමිලි ට්‍රිප් එකක් මොනවා හරි ජර්නි එකක් තියෙනවා නම් සුරක්ෂිතව ගොඩක් සැප පහසුව යන්න මේ මොඩල් එකේ බස් එකක් ගොඩක් රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ බස් එක ඔයාලට යූස් කරන්න පුළුවන් කියලා. ඉතින් කන්ටැක්ට් ඩීටේල් මම ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඔයාලා කැමති විදිහේ වීඩියෝස් මොනවා හරි තියෙනවා නම් ඔයාලා කැමති විදිහ මොනවා හරි දේවල් කරන්න ඕන නම් ඒවා අපිට කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන වාහනවල මොනවා හරි ඔයාලගේ දැනගන්න ඕන දේවල් තියෙනවා මම ඒවා වීඩියෝස් වලින් අරගෙන එන්නම්. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම් වෙනකන් හැමෝම පරිස්සමෙන් ඉන්න හැමෝටම තෙරුවන් සරණයි. මම ද කාහබ් YouTube channel එකෙන් දෙව් මින චාමි කරා.